කියලා පිළිගන්නවා emoneywithNee YouTube channel එකට. ඉතින් අද මම මේ වීඩියෝ එකට කතා කරන්න හිතාගෙන ඉන්නේ කොහොමද හොඳ description එකක් හදාගන්නේ කියලා අපේ වීඩියෝ වලට. මේක ඇත්තටම ගොඩක් දැන් වීඩියෝ එක අප්ලෝඩ් කරාට ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි කොහොමද හොඳ high quality description එකක් හදාගන්නේ. ඉතින් මේක දන්නවද නැද්ද දන්නේ description එකේ පාවිච්චි කරන වචන හරහා මේ description එකේ පාවිච්චි කරන වචන හරහා අපේ වීඩියෝ එක SEO වෙන්න කියන්නේ වීඩියෝ එක rank වෙන්න උදව්වක් වෙනවා. අර tags අනිවාර්යෙන්ම දාන්න ඕන. මොකද description එකනොත් ඒකට බලපෑමක් තියෙනවා. ඉතින් මම ඕගලන්ට අද ආකෘතියක් පෙන්නන්නම් මේ කොහොමද හදාගන්නේ කියලා. මම word document එක මම මේ හදාගෙන තියෙනවා. මුලින්ම දැන් අපි වීඩියෝ එකක් අප්ලෝඩ් කරනකොට ටයිටල් එකක් දානවනේ නේද? ටයිටල් එකක් දානවා. ඉතින් අපි description එක හදද්දී ඉතින්සලම description එක මේ වගේ word file එකක හරි මම නැත්තම් notepad එකේ හරි හදාගෙන තියාගෙන ඉන්න. ඊට පස්සේ ඒක copy කරලා paste කරා යකිනේ. දැන් ඉස්සෙල්ලාම description එක හදන්නේ මුලින්ම අපි වීඩියෝ එක දාපු ටයිටල් එක දෙනවනේ. අන්නේ ටයිටල් එක දානවා. හරිද? ඊට පස්සේ වීඩියෝ එක ගැන අපි කරන වීඩියෝ එක ගැන හිතන්නකෝ. චිකන් කරි එකක් හදන වීඩියෝ එකක් කරනවා කියලා. එහෙම නැත්නම් cyberpunk game එකේ game play එකක් ගැන කතා කරනවා කියලා. ඉතින් පොඩි description එකක් දාන්න. ඒ ගැන කියවෙන පොඩි description එක ලොකු හැලක් දාන්න ඕනේ. ඊට පස්සේ අපි channel එක promote කරන්න හදලා තියෙන FB page එකේ link එක Instagram link දාන්න පුළුවන්. හරි? මම මේ example එක පෙන්නන්න. පස්සේ මම මේව ගැන කතා කරනවා. ඊළඟ එක තමයි unique text ටිකක් දාන්න ඕන. හරිද? unique text කියන්නේ මොනවද කියලා මම ඔයගොල්ලන්ට පෙන්නන්න. මෙන්න මේ වීඩියෝ එක බලන්න. මේ වීඩියෝ එකේ බලන්න මේ පහළ මේ නිල් පාටින් මේ text ටිකක් පෙන්නනවා. #golden ramsay #cooking. ඒකට මේ Mr Bean ගේ වීඩියෝ එකක් තියෙනවා. ඒකේ තියෙනවා මේ Mr Bean Atkinson මේවට බලන්න මෙන්න මේ keywords ටිකක් පෙන්නනවා. මෙන්න මේ keyword අපි දාන්නේ description එකට. මේ හොඳට description එක බලා ගන්න පුළුවන්. මේ මෙතන මේ දාලා තියෙන මේ වීඩියෝ එකේ මේ පේන්න තියෙන මේ keywords ටික මේ පහළ මේ description එකේ මේ විදිහට දාලා තියෙනවා නේ. මේකට කියන්නේ unique text කියලා. මේ unique text ටික අනිවාර්යෙන්ම හැම වීඩියෝ එකකටම ඉන්න ඕන. ඒ text ටික අතරම දාන්නේ මේ description එක ඇතුළේ තමයි. මේ විදිහට තමයි ඒක දාන්නේ. මොකද මේක අපේ channel එක, අපේ වීඩියෝ එක, ඒ වගේම channel එක SEO වෙන්න ලොකු උදව්වක් වෙනවා මේ unique text. හරිද? මේ unique text වලින් ලොකු වාසියක් තියෙනවා. අනිවාර්යයෙන්ම මේක දාන්න ඕන. ඊට අමතරව ඔයාගේ channel එකට background music එකක් ගන්නවා නම් ගන්නකො copyright free background music දෙන YouTube channel එකකින් අපි music එකක් ගන්නවා නම් අනිවාර්යයෙන්ම ඒකට credit එක දෙන්න කියලා තියෙනවා නම් මෙන්න මේ විදිහට credit එක දෙන්න ඕන. මම ඒක පෙන්නන්න උදාහරණයක් ඇටියට තන channel එකක් පෙන්නන්න. මේ channel එක බලන්න මෙන්න මේ we look no copyright music කියන මේ channel එක ගත්තොත් මේකේ මේ description මේ background music එකක් මේ තියෙන්නේ. මේ විදිහේ background music එකක් තියෙන්නේ. ඉතින් බලන්න මේ වීඩියෝ එකේ පහළ description එකට ගියායින් පස්සේ මෙන්න මෙතන මේ license කියන එක යටතේ තියෙනවා you are free to use this song in any of your videos but you must include the following in your videos. ඒ කියන්නේ මෙන්න මේ ටික copy කරලා අපි description එකේ අනිවාර්යයෙන්ම දාන්න ඕන. ඒක මේක copy කරලා paste කරන්න ඕන අනිවාර්යයෙන්ම මේ ටික. එතකොට අපිට කිසිම ආරම්භ copyright ප්‍රශ්නයක් හරි YouTube එකේ මුත් කේස් එකක් හරි එන්නේ නැහැ.
හරි. අන්න ඒක තමයි මම මෙතන දාලා තියෙන්නේ. ඊට අමතරව තව දෙයක් දාන්න වීඩියෝ ටැග්ස් ටික. හරි. වීඩියෝ ටැග්ස් ටික දාන්න ඕන. අපි දැන් අපි channel එක අපි YouTube එක වීඩියෝ අප්ලෝඩ් කරලා අපි ටැග්ස් දාන හරියදී අපි ටැග් දානවනේ. ඒ ටැග්ස් වලින් ටිකක් අරගෙන මෙන්න මෙතන ටයිප් කරන්න තියෙන කමාන්ඩ් එක. හරි. මේක තමයි අපේ බේසික් ස්ට්‍රක්චර් එක. පළවෙනිට තමයි ටයිටල් එකක් තියෙන්න ඕන. ඊට පස්සේ වීඩියෝ එක ගැන පොඩි description එකක් තියෙන්න ඕන. ඊට පස්සේ social media link එකක් දාලා තියෙන්න ඕන. ඊට පස්සේ unique tag ටිකක් දාන්න ඕන. ඊට අමතරව background music එකක් ගන්නවා නම් ඒ music එකට මේ විදිහට credit එකක් දෙන්න ඕන. ඊට පස්සේ video text එකක් මේ විදිහට දාන්න ඕන. හරි මම ගොඩක් channel ටිකක් පෙන්නන්නම් මම තෝරගත් channel ටික. ඉතින් බලන්න මේ cooking channel එක මේක. ඉතින් මේකේ මේ විදිහට text ටිකක් දාලා තියෙනවා unique tag ටික. හරි. දැන් මේ channel එකේ නම් එච්චර ලොකු description එකක් නෑ. අර මම කිව්ව විදිහට description එකක් දාලා නෑ. මොකද මෙන්න 17.3ක subscribers ප්‍රමාණයක් ඉන්නවා. හරිද? ඉතින් 17.3ක subscribers ප්‍රමාණයක් ඉන්නවා. දැන් මෙන්න මේ channel එක සමහර විට හොඳ grow up වෙච්ච channel එකක් වෙන්න ඇති. අපි මේ channel එක ගොඩක් පරණ channel එකක් වෙන්න ඇති. ඒ නිසා දැන් මෙහෙමනේ. දැන් YouTube එකේ channels ඕන තරම් තියෙනවා. ඉතින් ලොකු තරගයක් තියෙනවා YouTube එක ඇතුලේ. ඉතින් අපි කරන දේ හරියටම කරන්න ඕන. මේකයි එතන වෙන්න ඕන. ඉතින් කරන වැඩේ හරියට perfect විදිහට කරොත් තමයි සාර්ථක වෙන්න පුළුවන්. දැන් මේ channel එකේ මිලියන 17.3ක් subscribers තිබ්බයි කියලා මේ විදිහට description එක දාන්න ඕනේ නැහැ. ඒ දාන්නම හරි විදිහට දානවා නම් ඒ විදිහට තමයි කියලා දුන්නේ. ඒතර මේ දේවල් ගොඩක් අය කියලා දෙන්නේ නැහැ. හරි. මේ විදිහට මම මේ channel එක පෙන්නන්නම් උදාහරණයක් ඇටියට. මේ edit web කියන channel එක. ඉතින් මේ බලන්න මේ channel එකේ මුලින්ම වීඩියෝ link එක දාලා තියෙනවා. ඊපස්සේ පොඩි description එකක් දාලා තියෙනවා. හරිද? ඊට පස්සේ මෙයා කරන website එකක් ගැන මේක දාලා තියෙනවා. හරි. channel link එක දාලා තියෙනවා මේ විදිහට. හරිද? එතනතරව තවත් ආයෙ පහලින් පොඩි description එකක් දාලා තියෙනවා. ඊට අමතරව මම පස්සේ මේ ගැන කතා කරන්න. ඔයා affiliate marketing කරනවා නම් මේ affiliate marketing වලට අදාළ links ටිකත් මේ පාන description එකේ මේ විදිහට දාන්න පුළුවන්. හරිද? මේ විදිහට දාන්න පුළුවන්. එහෙම තියෙනවා. ඊට අමතරව අපි gaming channel එකක් බලමු. gaming channel එකේදී මම sample description එකක් හදාගත්තා. එතන මේ මේක ඉතින් මේක බලන්න ඔයා gaming channel එකක් කරනවා නම් ඔයා gaming කරන lap එක ගැන පොඩි විස්තරයක් දාන්න. ඊට අමතරව මේ විදිහට මම දාලා තියෙන විදිහට. හරි. ඊට අමතරව මේ මොනවද ඔයා කරන game එක ගැන ඕන කිසි විස්තරයක් දාන්න. ඊට අමතරව ඔයාගේ machine එක ගැන machine එකේ spec එක මේ විදිහට දාන්න. හරිද? මේ විතර මේක බලනකොටම thank you කියලා කියන්නේ. හරි. ඊට අමතරව මම මේ විදිහට මම ඒ lap එක ගන්න පුළුවන් තැනක link එකක් මේ විදිහට දාලා තියෙනවා. affiliate link එකක් මේ දාලා තියෙනවා. මම මේ ගැන මේ affiliate marketing ගැන මම කලින් වීඩියෝ එකකට කතා කරලා තියෙනවා. ඒ වීඩියෝ එකත් අනිවාර්යෙන් බලන්න. ඉතින් ඊට අමතරව පහළ බලන්න මම පොඩි විස්තරයක් දාලා දෙනවා. ගොඩක් ඔය gaming channel වල තමයි මේක පේන්න තියෙන්නේ. මේ දැන් මෙතනදී මේ NFS run කියන game එක low setting වලින් play කරනකට අදාළව වීඩියෝ එක පටන් ගන්න timeline එක කියන්නේ කාලය මෙතන පෙන්නලා දීලා තියෙනවා. ඒකෝ දැන් මේ NFS run game එක medium setting වලින් play කරන එක පටන් ගන්න කාලය මෙතනින් දාලා තියෙනවා. මම ඒක උනම් පෙන්නන්නම්. ඒක එන්න බලන්න මේ low setting පටන් ගන්න 3.0.0.3 කියන time එකකින්
medium setting පටන් ගන්න 2.16 කියන time එකෙන්. මම මේ කියන්නේ මොනවද කියලා තේරෙන්නේ නැති. හරි. අපි බලමු 2.16 වලට ගිහිල්ලා 2.16 ඔන්න ආවා. බලන්න. දැක්කද? medium setting වලට අදාළ game play එක පටන් ගන්න. එතනින් තමයි. හරි. මේ විදිහට මේක දාන්න. හරි. මේ විදිහට තමයි අපි description එකක් හදාගන්න. ඉතින් අද මේ වීඩියෝ එක පැහැදිලි ඇති කියලා හිතනවා. අතරම මේ දේවල් සාමාන්‍ය කියන්නේ නැති දේවල් මම කිව්වා. මේ advanced tutorial එකක් නිසා මේක. ඉතින් මේ වීඩියෝ කොහොමද නම් like කරන්න, comment කරන්න, තාම emoneywithNee YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකේදී හම්බ වෙනකම් සුබ දවසක්.